මම කැරියට කෝල් එකක් ගන්න ඉඳපන්. කැරියට ටෝක් කරනවා හුත්ත ඔච්චර වැරද්ද කරලත් හුත්තර කැරියට ටෝක් කරනවා බං. වැරද්ද වහන්න. ඌව තමයි අල්ලන්නේ නැති පුකේලා ඉන්නේ. කාටද කෝල් එක? දැන් සදුට කෝල් එකක් කරා. ආ අපෝ ආයෙත් උඹ අවුස්ස අයියෝ මට මතක් ඉඳපන්. ආ දැක වීඩියෝ. හැලෝ හැලෝ දැන් මොකද්ද ඔයා කියන්නේ කියන්නකෝ දැන් ඔයා කියන්නේ ඔයගොල්ලෝ දැන් අහපන්කෝ දැන් මම ලයිව් එක බලාගෙනවත් දැන් මම මුකුත් දන්නෙත් නෑ බං. මං දැන් නිදාගෙන නැගිට්ටේ. උඹ මොකද්ද කියන්නේ මේ දැන් කැරියර් ටෝක් කරනවා මම ටෝක් කරනවා කියන්නේ මං මොකද්ද බං? මම උඹලා මැච් එකේ හිටියද බං? ආ ඔබ නෙමෙයි හරිද දැන් උඹලා TDM එකේ උන් දැන් උඹ කිව්වනේ කික් TDM එකේ උන් කියන්නේ බං ඔය එකෙක් නේ ඉන්නේ බං ගෲප් එකක. ඔය අපේ එකෙක් නේ ඉන්නේ. දැන් ආ බං ආ දැන් උඹ චුට්ටක් ගෲප් එකට ගත්ත කියලා උඹට කොච්චර අවුල් ගියාද කියලා උඹට තේරුණා නේ? නැහැ නෑ ඉතින් හරි ඒක තමයි දැන් අහපන්කෝ උඹ කලින් පාර නැති උකාරිස් නෑ නැති උකාරිස් නෑ හරිද නැති උකාරිස් නෑ උඹට අවුල් ගියානේ චුට්ටක් ගෲප් එකට ගත්ත කියලා. අහපන්කෝ ගෲප් එක යකෝ මං ඔකත් එක්ක අහපන් දැන් උඹ චුට්ටව ගෲප් එකට ගත්තනේ හරි මම දැන් මූත් ඒ ප්ලේ එක කරලවත් මං මූව කවුද කියලාවත් දන්නේ නෑ TDM එකේ ඉන්නවද කියලාවත් මං දන්නේ නෑ බං මම ගිල්ඩ් එක දැන් කරන්නෙත් නෑ මම දැන් මම නිකන් හිටියට ෂැඩෝ වල තමයි කරන්නේ. හරි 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 හරි. දැන් ලයිව් බලාගෙන ගැහුවා කියනවා නම් මං ඌට කතා කරලා ඌ ගිල්ඩ් එකෙන් කික් කරන ඒක නෙමෙයි පල්ලි ප්‍රශ්නේ. උඹ මේ උඹ ලයිව් එකේ නෑ ඔයා කො අද නෙවෙයිනේ කිව්වේ ඔයා කලින් කිව්වේ කරනවා කියලා. මොකද්ද කලින්? නෑ මම චලන මට මැසේජ් දැම්මා. චලන මට මැසේජ් දැම්මා. චලන මට මැසේජ් දැම්මම මම ගෲප් එකේ මැසේජ් එකක් දාපුවාම ලයිව් බලාගෙනද ගැහුවාද කියලා නැහැලු එකම මැච් එකයිලු සෙට් උනේ. ඒක රැන්ඩම්ලු සෙට් උනේ. මේ කියලා තමයි මට කිව්වේ බං. මට එතනින් යන්න මොකුත් බං මං ඇහුවා මට කිව්වේ නෑ. ඒ කියන්නේ එක මැච් එකක් හින්දා මං හිටියා. හරිද? තව මැච් යන්න. හරි හරි එල එල දැන් අහපන්කෝ දැන් අහපන් මේ අහපන්කෝ දැන් අහපන් මේ නෑ මල්ලි අහනවකෝ මල්ලි අහනවකෝ ඊ INF දඟයා නෑ අහනවකෝ මේ අහනවා ඊ INF දඟයා අපිට සෙට් වෙලා අපි හොයාගෙන ආවා මේ අපිට මට තේරිච්ච විදිය හොයාගෙන ඇවිල්ලා ගැහුවා මචං. මම එතනදී වචනයක්වත් කිව්වේ නෑ මම උඹට කෝල් කරලවත් කිව්වේ නෑ මොකද උඹට කියලා වැඩක් නෑ හරිද උඹ ලයිව් එක බලාගෙන ඉන්නේ නෑනේ යකෝ අපි මැච් කැන්සල් වෙද්දි උන්ගේ මැච් කැන්සල් වෙනවා. ආ ඉතින් ඒක තමයි එහෙනම් මං කික් කරලා දාන්නම් බං මං බැලුවේ නෑ ලයිව් එක ඒකයි මං කියන්නේ. නෑ ඉතින් උඹට ඉතින් ඔය කියලා වැඩක් නෑ මං උඹට කියලා තිබ්බේ කලින් කියලා තිබ්බේ මං කලින් නෑ මං මම නෑ නෑ මං උඹට කියලා තිබ්බේ නැද්ද කියන් කලින්? ඉතින් අහපන්කෝ ඉතින් යකෝ මමද ලයිව් එක බලාගෙන උඹට ගැහුවේ මමද ගැහුවේ කියපන්කෝ. එතනින් එහාට වැඩක් නෑ ඉතින්. දැන් අහපන්කෝ INF දඟයා ගහන කාලේ INF දඟයා ලයිව් බලාගෙන ගහපු කාලේ මම උඹට කතා කරලා කිව්වද ඌ ගිල්ඩ් එකේ තියාගන්න එපා මූ ලයිව් බලන් ගහනවා කියලා මම උඹට කිව්වද? මම දන්නෙත් නෑ බං. INF නෑ ආව TDM එකේ දැන් හැදුවේ උඹද නැත්නම් වෙන කවුරු හරිද? TDM එක හැදුවේ මම දැන් බං ගිල්ඩ් එකක් කරන්නවත් මම ලයිව් දාන ටයිම් එකට ලයිව් දානවා විතරයි බං. කාටද මේ බනීටද කොහෙද ඉමෝට් දැම්ම කියලා ජෙස්ටෝ කික් කරන්න පුළුවන්. උඹලා මට මේ මෙහෙන් වදින්නේ මෙහෙන් වදින්නේ මෙන්න මෙතනින් වදින්නේ හරියට මාක් මෙතන. ඉතින් ඒක තමයි මං කිව්වේ උඹට එහෙම ලයිව් බලාගෙන ගෑවා නම් මට කතා කරලා කිව්වා නම් මං ඒක කික් කරලා දානවා කියලා බං. දැන් ඒකනේ මං උඹට සිංහලෙන් කිව්වේ. නෑ, අපි කිව්වනේ අපි කියලානේ තිබ්බේ. ඉතින් එක මැච් එකක් රැන්ඩම් සෙට් වුණා. රැන්ඩම් සෙට් වුණා. ඒක මං ලයිව් එකත් බැලුවා. හරිද දැන්? රැන්ඩම් අර උඹට එතකොට අර TikTok දාලා තියෙන ඒවත් උඹ දැක්කා. අනේ බං හරිද? මොකද්ද TikTok දාලා තියෙන එක? අර ගිල්ඩේ හරිද? අර සැනැක්ස් කියන එකාගේ ඇකවුන්ට් එකක් දැක්කනේ ගිහින් තියෙන ඌම TikTok දාලා තියෙන. අර ඊට පස්සේ ත්‍රිවාගේ ඇකවුන්ට් එකෙන් ගන්න ෂැඩෝද කවුද කියලා ඌත් දාලා තියෙන TikTok. තව මොනාද බං කතා? තියන් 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 තියන්. කොල්ලේ තියන් කොල්ලේ තියන් කොල්ලේ තියන් වැඩක් නෑ කතා කරලා. උඹට කලින් කියන්න තිබ්බේ මං ඕක. මටත් ඉතින් බං මට නම් උඹත් ඒ ප්‍රශ්නයක් නෑ මල්ලි. මට නම් උඹත් ඒ කිසි ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් නැත්තම් මං ඒ කලින් කියලා තිබ්බනේ උඹට. මං ඉතින් මෙහෙම අනේ මම නම් ලයිව් එක උඹට බලාගෙන ගහලත් නෑ. මං මචං උඹේ මැච් වල මැච් මේකින් කරලත් නෑ. හරිද? උඹලා ඊයේ අහපන්කෝ. ඔව් එතකොට ඊයේ දඟයා හරි ඊයේ දඟයා මේ මොනවාද මැච් මේකින් කරලා ඉවරලා ඒ මැච් එකේ සෙට් වෙලා ගහපු එක හරිද? දැන් මං උඹට ඒක කතා කරලවත් කිව්වද? ආ ඉතින් ඒක තමයි කිව්ව මං ඔය මොකක් හරි සීන් එකක් තියෙනවනේ ඔය කික් කරන්න. හරි ඒක කියන්න තිබ්බ ලීඩට. ආ ඉතින් ඒක තමයි මටත් කිව්වා නම් එහෙම මට දැන් නේ උඹ මට කිව්වේ. දැන් මට කතා කලින් එකපාරක් කිව්වා. ඒක කියව පාර මං උගෙන් අහපුවම ඌට කෝල් කරලා මම ඇහුවා. මං කියලානේ තිබ්බේ. මං නොකිය ආ ඒක තමයි. කිව්වා. ආ එහෙනම් එච්චරයි. මං දැන් ඔයා එදත් කිව්වා දැන් අද පළවෙනි මැච් එකත් බලන් හිටියා. දැන් මැච් තුනක් බලන් හිටියා මං. ආ ඉතින් ආයි බලන් ඉන්නේ නෑ. දැන් තුනක ඕක වුණා. ඒකින්ද ආයි බලන් ඉන්නේ නෑ මං. එල එල එල. හරි හරි. හරි හරි තියන් තියන්. නෑ බං උත්ත Still on ඒ cooldown. කිව්වා නම් එහෙමයි මට අදාළ නෑ මං ලයිව් බලන් ගහන එක නේ බං උත්තර පොන්න කතා යල්ලන්නේ නැති Go for the arsenal. කික් කරනවා කියලා ඌ ලයිව් බලාගෙන ඉන්නවා දැන් කියනවා මේ ඌ ලයිව් රැන්ඩම් මැච් සෙට් උනේ. මට ඒක ඇල්ලුවේ නැත්තේ මට ඒ කිව්ව කතාව ඇල්ලුවේ නැත්තේ. නැත්තම් ලයිව් බලන් බං මුන් නේ හුත්ත මට මුලින්ම ලයිව් බලන් ගහපියෝ උන් මොන පොන්නේවද බං. ආසනල් එකට එනවද?.